අධිකරණයක් ඉදිරියේ බොරු කීම දඬුවම් ලැබිය හැකි වරදක් කියලා තමයි අපට උගන්වන්නේ. එහෙම බොරු කියලා අහු වුණාම හිරේ විලංගුවේ දමනවාලු. නමුත් මේ නීතිය පොලිසියට වළංගු වෙන්නේ නැද්ද? මේක ප්‍රශ්නයක්. අද ඕනෑම පොලිසියක් තුල කුඩු තියනවා, කසිප්පු තියනවා, බෝම්බ තියනවා, පතුරන් තියනවා. යම් පුද්ගලයෙකු දින ගණනාවකට, මාස ගණනාවකට, අවුරුදු ගණනාවකට රිමාන්ඩ් කරලා තියන්න ඕන වුණාම ඒක ලේසියෙන්ම කරන්නේ උසාවියට ඉදිරිපත් කරලා උසාවියේ නියෝගයෙන් තම කාලකන්ණි අභිමතාර්ථ ඉටු කරගන්න බොරු නඩු දාන එක. හේමලතා අලුබෝමුල්ල පදිංචි දරුවන් සිව්දෙනෙකුගේ මවක්. ඇයගේ පුතා අසිත කුමාරට හා ඇයට වුණු මේ සිදුවීමට සවන් දෙන්න. මයි පුතේ ගේම කාලේ වෙරිලා මම පුතා කෑම කන මං කාලේ වෙරිලා මේ ගෙට ගිහිල්ලා ඉස්සරහට එනකොට කවුරු හරි ගිහි කතා කරනවා වගේ එනවා දෙතුන් දෙනෙක් ඒකවර මං ඉස්සරහට ඉන්නකොට පුතාට පොලිසියෙන් ඇවිල්ලා මේ මාංජු දෙම මං ඇව්වා ඒ කියලා ඒක පොලිසියට ගියාම බලා ගන්න පුළුවන් කියලා මෙයාව මේ අරගෙන ගියා ඒ වෙලාව රාත්‍රී 12යි එතකොට මේ අරන් ගියේ පොලිස් නිලධාරී 7 දෙනෙක් පමණ ආවා නිලදා නිල ඇඳුමින් දෙන්නේ හිටියා අනිත් 5 දෙනාම සිවිල් හිටියේ ඇය ගියා තම පුතාව බලන්න එහෙත් ඇයට සිදු වුණේ කබලෙන් ලිපට වැටුණා වගේ දෙයක් ඊටපස්සේ පුතාට මම එයා එක්ක කතා කරලා මොකද පුතේ වුණේ කියලා වම් ගැහුවා පුතා ඔයාට ගැහුවද පුතේ ඕවම මට ගැහුවා කියලා කිව්වා හොඳටම ගැහුවා කියලා කිව්වා මං නොකරපු දේවල් අහනවා මේගොල්ලෝ ගගා මාංචු දාලා පිට අත් දෙක පිටිපස්සට කරලා මාංචු දාලා මාව එල්ලලාගේ මට වයි පදහිංසා දුන්නා එහෙම කියලා කිව්වා මගේ ඇඟ රිදෙනවා කියලා කිව්වා අර මානවින්කම් ගිහිල්ලා පොලිසියට පුතා බලන්න ගිය වෙලේ මම පැනඩින් දෙකක් දුන්නා කියලා මාව පැය 3ක් අත්අඩංගුවේ තියාගත්තා කිසිම මේ පොලිස් කාන්තාවක් නැතුව වාර්තාවල් පරක්කු කරනවා කිව්වා අප ගන්න බැරි වෙන්න වාර්තාවල් පරක්කු කරනවා කිව්වා අපිට කරන්න පුළුවන් හැමදේම කරනවා ඔයාලා සහන මැදිරි ගියේ ගමම්ම අපි මෙහින් කරන්න ඕන ටික කරයි කිව්වා සහන මැදිරියෙන් කෝල් එක එනකොට අපි මෙහින් ටක්ටක් ගාලා අපෙන් කරන්න ඕන වැඩ ටික කරයි කිව්වා මොරටුව පොලිසියේ තිරිසන් නිලධාරීන් නිසා අසිතට සිරගතවන්නට සිදු වුණා ඉරෙන් නිදහස් වෙවිත් ඒ අමහිරි අත්දැකීම ඔහු කිව්වා වක්කකා ඉඳද්දි පොලිස් නිලධාරීන් එකපාරටම ඉස්සරහ දොරින් ගේට ඇතුල් වුණා ඇතුල් වෙලා මගේ ඔළුවට පිස්තෝලයක් දික් කරලා කිව්වා දුවන්න එපා එල්ලෙන්න එපා වුන් ඉඳපන් කියලා ඊට පස්සේ මම බත් කකා ඉඳද්දි මාව එම්මම නැගිට්ට ගත්තා නැගිට්ටලා මාංචු දැම්ම මගේ ඩින්ටියයි ලයිසන් එකයි ඒවා මේ මේ බයිසිකලේ යතුරුයි ඔක්කොම බයිසිකලෙත් සමග මාව අරගෙන ගියා ඒ දාමාව රැගෙන මේ අත්අඩංගුවට ගන්න ෆැමිලිලා සිටියේ මොරටුවේ පොලිසියෙන් මම ඇහුවට පස්සේ මොකද මාව ගෙලියන්නේ කියලා මේ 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 චේන් එක කැඩීම සම්බන්ධයෙන් මේ බයිසිකලේ නම්බරයට පැමිණිල්ලක් ලැබිලා තියෙනවා ඒ සම්බන්ධව කට උත්තරයක් කරන්න අරන් යන්න කියලා තමයි මාව අරන් ගියේ ඊට පස්සේ මම කිව්වා මේ බයිසිකලේ මගේ වුණාට මම පාවිච්චි කරන්න යාළුවෙක්ට දවස් දෙක තුනක් දුන්නා මම හැබැයි යාළුවගේ ඇඩෙන්ටියක් නැතුව චේන් එක උකස් තියලා තිනවා ඊට පස්සේ ඒගොල්ලෝ මාව අරන් ගිහලා යාළුවගේ ගෙදර ගිහලා බැලුවා එයා ඒ අවස්ථාවේදී ගෙදරින් ගියේ ඊට පස්සේ මට පාරල් දෙක තුන පාර දුන්නා ඊට පස්සේ මාව පාන්දර පොලිසියට රැගෙන රැගෙන ඇවිල්ලා මට පාර දෙයිලා මගේ අත් දෙක පිටිපස්සට කරලා මෙහෙම කළා මාංචු දෙන්න මාංචු නෑ විනාඩි 15ක් 20ක් විතර මාව එහෙම දාලා තිබ්බා මගෙන් ඇහුවා මෙහෙම මේ චේන් එකක් සම්බන්ධව මෙහෙම අත්තනුංගට ගෙනා මෙහෙම කිය පස්සේ මම කිව්වා සමංගාව මෙහෙම රිසිට් එකක් තියෙනවා මම ඇවිල්ලා යාළුගේ චේන් එකක් උගස් තීර දුන්නා එයාගේ ඇඩෙන්ටිටි නැති ඉඳ පාස්පෝර්ට් එක විතරයි තියෙන්නේ කියලා ඔව් ඊට පස්සේ සොයලා බැරි මතන ඔව් හම්බුනේ නැහැ ඊට පස්සේ මාව තියාගෙන මට ගගා ප්‍රශ්න කරා මගෙන් ඇහුවා ඔබ චේන් කඩලා තියෙනවද කොහේ කොහේද චේන් කඩලා තියෙන්නේ මේ අඟුලාන පැත්තේ අර මේ වටේම තියෙන චේන් කඩපු ඔක්කොම මම තමයි කඩලා දින්නේ යාළුවත් එක්ක මේ බයික් එකෙන් තමයි කියලා මට බැවසු ඊට පස්සේ මට ගගා ඇහුවා ඔබ කරපුවා කියපන් කියලා පස්සේ මං කෝ මම දන්නේ නැස මම කඩලා දැන චේන් ගැහුවා බැක්ටේ කිනුයි මේ පොල්ල කිනුයි ගැහුවා කකුල් වලට අත්වලට පිටට ඊට පස්සේ මේ මාව උසාවියට රැගෙන ගියා වුන් මාව මේ මට ගොඩක් මේ කූඩු ඉන්නකොට වතුරක්වත් දවස් මේ දෙකක් තිබ්බේ නැහැ ලැට් එකට යන්නක්ක ඊන පස්සේ මේ 12 වෙනිදා උදේ මාව උසාවි කෙනෙක් ඉච්චාට පස්සේ උසාවියේදී මට මේ නඩු දෙකක් පවරලා තිනවා කියලා මේ දැනගන්න ලැබුණා एक कैविल चेन नडुक अन तम मे गुड़ मम पाणुरे मे
मोदर वटरासी मे कुछ ग्राम दिखाई मिल ग्राम देसी मे बिजनेस कर मे सिटी अतन गल तवन मट अति दाल तीन दोस उसावी दिन बस दवा तीन दर गट मिमा बंदना मे रिमा गत वेलगड रिमा बंदनागार मावे पिछी हत्या दिन उसावीट मुरट उसावीट रगनाव मैस्ट्रुमाट वेट हीलू साधक सलका मे मगे नडव अति मे बोर बव इट पास मट तीन प्रकाशकर मे सीटिया मे नडव बोर नडवा मे उसावी मे मैस्ट्रुमा नियोगे लाभ मेम नडव बोर नडवासा मेम नडव निधस्कट निधास्कर මේ පිළිබඳව මොරටුව දිසා විනිසුරවරයා සඳහන් කරන ප්‍රකාශය සැමට ඉතා වැදගත්. මෙම සැකකරු සම්බන්ධයෙන් ද්වේෂසහගතව පරිගැනීමේ එකම අරමුණෙන් කටයුතු කර ඇති බවත් ඒ තුලින් මෙම සැකකරුව නීති විරෝධී ලෙස රැඳවුම් නියෝග ලබාගෙන මොරටුව පොලිසියේ රඳවා තබාගෙන පුරවැසියෙකු ලෙස ඔහුට ඇති නිදහස අහිමි කර ඇත. තවද මේ පිළිබඳව දිසා විනිසුරවරයා පවසන්නේ මෙම පොලිස් නිලධාරීන්ට මෙම මත්ද්‍රව්‍ය ලැබෙන්නේ කොහෙන්ද යන්න සොයා බැලිය යුතුව ඇති බවයි. තවද මොරටුව පොලිසියේ මෙම පිළිකුල් සහගත ක්‍රියාව උසස් නිලධාරීන් දැනගත යුතුව ඇති බැවින් මෙම නියෝගයේ පිටපත් ආරක්ෂක අමාත්‍යාංශයේ ලේකම් පොලිස් කොමිස මහා පොලිස්පතිට යවන ලෙස නියෝග කරන ලදී. පනතේ 52 වන වගන්තියට පටහැනිව මත්ද්‍රව්‍ය ළඟ තබා ගැනීම නීති විරෝධී ක්‍රියාවක්. ඒ අනුව කුඩු ළඟ තබා ගැනීමට විරුද්ධව මේ පොලිස් නිලධාරීන්ට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරන ලෙසටද නියෝග කරනවා. මේ බොරු චෝදනාව නිසා අසිතට දින 45ක් බන්ධනාගාරගතව ඉන්න සිදු වුණා. ඒකට වන්දි ගෙවන්නේ කවුද? පොලිස්පතිද? ආණ්ඩුවද? මහේස්ත්‍රාත් වරුන්ට ඇප ලබා දීමට බැරි ලෙස නීතියේ වගන්ති උපයෝගී කරගෙන තමයි පොලිසිය උසාවියට ඇවිත් තම කාලකන්ණි ආශාවන් මුදුන් පමුණුවා ගන්නේ. මෙය නීතිය නොවන බව දන්නා අය ඒ කියන්නේ නීතිඥයොත් වැඩි දෙනෙක් පොලිසියේ පදයට නටනවා අවශ්‍ය කරුණු උසාවියට කියන්නේ නැහැ මොරටුව පොලිසිය කරන්න උත්සාහ කළේද අන්න ඒකයි